Hi, Manirathan ki adhyakshane Neha Rahman ki music ekeng ewage thama JM Ravi, Karthi, Trisha, Prakash aj mena me wage nanuniliyan pirise ekigima sahabhagitwen Ponniyin Selvan chithrapatiya pahugiya avuruddedi release vela ithamath successful chithrapatiyak una. Me chithrapatiye part 2 hemoma balagena hitupu me part 2 chithrapatiye trailer ekak me wenakota release vela tiyenawa. Me chithrapatiya April maase 28 wenida release wenna nimithai. Me Ponniyin Selvan 2 chithrapatiye trailer ekage reaction video ekak saha review ekak tamai ada mama argena awilla tiyenne. Wedi katha bahak nathuwa api yamu reaction video ekata. Hi yarat mage yalu sidena animal ke the sinhala movie critic channel ekata welcome kiyala piligannawa. Ogula thama thama channel ekata videos balanne channel ekata subscribe karala nathuwa nan adama channel ekata subscribe karala bell button ekata click karala thiyaganna amathak karanne pa. Ogula ogulange ek subscription ekak unath mata godak wadinawa kiyana eka mathak thiyaganna. E wage me thamai asani dakwa me video naramanna kemathi nan like ekak denna. Godak kemathi nan yaluwanta balanne share karanna amathak karanne pa. Red Giant release. ඉතින් තමයි පාට් 1 එක ඉවර වෙන්නේ නේද? කොඩිය කරයිල இருந்து செய்தி வந்திருக்கிறது. அருண்மொழியை கடல் விழுங்கி விட்டதாம். அடுத்த பட்டத்துக்குரியவர் மதுராந்தக தேவர். இளவரசே, குள்ளிடம் நதிக்கு தெற்கே உள்ள பகுதியை மதுராந்தக தேவருக்கும் வடக்கே உள்ள பகுதியை உங்களுக்கும் பிரித்து கொடுத்தால் அது நியாயமாக இருக்கும். முதல் எதிரி ஆதித்த கரிகாலன் அருண்மொழியின் மரண செய்தியை கேட்டு மதம் பிடித்த யானை போல் கிளம்பி வந்து கொண்டிருப்பான். குடித்த காரியத்தை முடித்தான். வாணர் பரம்பரை சுத்த வீர பரம்பரை. பிங்ஸ் ஆஃப் பேசி அஸ்டைன் எத்தி என்ன மியூசிக் பேக்ரவுண்ட். இளவரசே, ஒரு நல்ல செய்தியோடு வந்திருக்கேன். இளவரசே, Arunmoli Varman is back. அப்பா த்ரிஷா அருண்மொழி இலங்கையில் ஒரு ஊமை அரசியை பார்த்தானாம். லங்காவை கண கதா கரானே லங்காவை டேனவாலி அந்த ஊமை அரசி யார்? நந்தினி. கரிகாலன் கடம்பூரில் என் கைகளால் கொல்லப்படுவார். கரிகாலன் கடம்பூருக்கு வருவான் என்பது என்ன நிச்சயம்? வரச் சொல்லியது நான். இதுவரை திரைமறைவில் இருந்து செய்ததை முடிசூட்டிக் கொண்டு செய்ய போகிறேன். அரசரை எதிர்த்தார். சோழ நாட்டை உடைக்கவா கட்டளை? சோழ நாட்டை பிரித்துக் கொடுக்க வேண்டும். சோழ நாட்டை பிரிக்க வேண்டும். பெற்ற தாயின் ஒரு மார்பை வெட்டி எடுத்துக் கொள்ளுங்கள். சோழ குலத்தையே வேரோடு அழிப்போம். Ponniyin Selvan 2. April 28. හරියටම දවස් 27ක් තියෙනවා. හරි මේ පොන්නින් සෙල්වන් චිත්‍රපටය ගැන කෙටි මතක් කිරීම අප ඔයගොල්ලන්ට රීකැප් එකක් කරනවා නම් පාට් 1 එක ඔයගොල්ලන්ට මතක ඇති ඉතාමත් කෙටින් කියනවා නම් අපි දන්නවා ලංකාව ආක්‍රමණය කරා රාජරාජ චෝල මේ රාජරාජ චෝලෙන් පසු ඔහුගේ පුත් රාජේන්ද්‍ර චෝල මේ ඉතිහාසය අපි දන්නවා මේ රාජරාජ චෝලගේ ඔහුගේ අභිෂේකයේ ප්‍රථම නම කියනවා නම් අරුල්මොලි වර්මන්
කියන මේ රාජරාජ චෝලගේ තරුණ කාලේ සිද්ධ වෙච්ච සිදුවීම මුල් කරගෙන තමයි මේ ප්‍රබන්ධය කල්කි විසින් රචනා කරන ලද්දේ. මේ සම්පූර්ණයෙන්ම ප්‍රබන්ධයක් ෆික්ෂනක් කියලා කියන්න බෑ. මොකද සැබෑ සිදුවීම් මුල් කරගෙන තවත් දේවල් එකතු කරලා රසවත් කරලා තමයි මේ නිර්මාණය වෙලා තිබුණේ. මේ ලංකාවට ඉතාමත් සම්බන්ධ කතාවක් කියන එක අපි දන්නවා. මේ ගැන විවිධ මතිමතාන්තර තියෙනවා. නමුත් මේ චිත්‍රපටය ගැන විතරක් අපි කතා කරනවා නම් ඉතාමත් ලස්සනට උන් පාර්ට් 1 එක ඉදිරිපත් කරලා තිබුණා. නමුත් පාර්ට් 1 එකේ තිබ්බ වැරදි නිවැරදි කරගෙන සමහර මයිනස් පොයින්ට් එහෙම නැත්නම් ජනතාවගෙන් නැති වෙච්ච ඒ විවේචනයන් වලට සමන් දීලා ඒව නිවැරදි කරගෙන තමයි මේ පාර්ට් 2 එකේ ඉතාමත් ලස්සනට අධ්‍යක්ෂකවරයා අපිට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ චිත්‍රපටයේ ක්‍රූ එකේ දායකත්වය, රංගනය, ඒ වගේම ඔවුන්ගේ ඩෙඩිකේෂන් එක කැපවීම ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඒ ගැන නැවත නැවත මතක් කරන්න අවශ්‍ය නැහැ. නමුත් මේ චිත්‍රපටයේ විශේෂිතම දේ තමයි CG, computer graphics, VFX, ඒ වගේම production design. අපි දන්නවා මේ චිත්‍රපටයේ නරඹන කොට සමනි හොලිවුඩ් චිත්‍රපටියට ඕල්මෝස්ට් ඉක්වලි සමානකම් දක්වන චිත්‍රපටයක් කියලා අපිට කියන්න පුළුවන්. මොකද කිසිම තැනක අපිට VFX එක මොකද්ද ඇත්තටම මෙහි ප්‍රොඩක්ෂන් ඩිසයින් එක ඇත්තටම මෙහි සෙට්ස් දාලා නිර්මාණය කරන්න තියෙන කොටස් මොනවාද, ග්‍රීන් ස්ක්‍රීන් මොනවාද, කම්පියුටර් ග්‍රැෆික්ස් මොනවාද, VFX මොනවාද කියන එක වෙන්වෙන් මැෂින් අපිට බොහෝ දුරට හඳුනගන්න හැකියාවක් නැහැ. ඉතාමත් ලස්සනට, ඉතාමත් විශාල බජට් එකකින් තමයි මේ චිත්‍රපටය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි ආරහමන් මියුසික් එක, විශේෂයෙන්ම බෑග්ග්‍රවුන්ඩ් ස්කෝර්ස් අනිවාර්යයෙන්ම මතක් කරන්න අවශ්‍යයි. මේ ට්‍රේලර් එකේ අවසාන භාගයේදී ඔයගොල්ලන්ට දැක් ගන්න පුළුවන් ඒ කාර්තිගේ ෆයිට් සීන්ස් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් කාර්ති සහ ජේම් රවි එකතු වෙලා ඉන සීන්ස් වෙන්න පුළුවන්. එහි ගූස් බම්ස් මොමන්ට්ස් තමයි අනිවාර්යයෙන්ම තියෙන්නේ. ඒ වගේම මෙහි තවත් ප්ලස් පොයින්ට් එකක් තමයි සිනමැටෝග්‍රාෆි. අනිවාර්යයෙන්ම මේ විශේෂ අංගයක් මේ චිත්‍රපටියේ. මේකට හොඳම උදාහරණයක් තමයි මේ ට්‍රේලර් එකේ ඔයගොල්ලන්ට බැලූ බැල්මටම පේනවා වන්දියතේම, ඒ කියන්නේ කාර්ති තවත් එක්කෙනෙක් එළවගෙන මාකට් එක යන සීන් එක. මේ සීන් එක අපිට බැලූ බැල්මට පේනවා ගොඩාක් දෙනෙක් ඉන්නවා මේ සීන් එකේ, ෆ්‍රේම් එකේ ගොඩක් දෙනෙක් හිටියට ඒ දෙන්නට විතරක් තමයි මේ කැමරා කරුවා ફોකස් කරලා තියෙන්නේ. ඒ කිසිම තැනක වෙනස් වෙන්නේ නැහැ. මේ මණිරත්නම් අධ්‍යක්ෂකවරයා සහ මේ ක්‍රූ එකේ මේ සාර්ථකත්වයට මේ සීන් එක හොඳම උදාහරණයක්. පාර්ට් 1 එකේ පොනින් සිල්වන් පාර්ට් 1 එකේ කලර් ස්කීම් එකේ ප්‍රශ්නයක් තියෙනවා. කලර් එක too dark, brownish, එහෙම නැත්නම් ගොඩාක් temper එක වැඩි කලර් එකක් කියලා ගොඩක් complaints තිබ්බා audience ලගින්. ඒවන් නිවැරදි කරගෙන ඉතාමත් ලස්සනට ඒ අදාළ සීන් එකට අවශ්‍ය පරිදි කලර් ස්කීම් යොදාගෙන, filters යොදාගෙන මේ PS2 චිත්‍රපටිය අරගෙන ඇවිල්ලා තියෙනවා තමන්ගේ වැරදි නිවැරදි කරගෙන. ඒ වගේම තමයි මේ ට්‍රේලර් එක ආසන්න වශයෙන් විනාඩි 3.5කට ආසන්නයි. මේක ගොඩක් වැඩි කාලයක් ඇතරම චිත්‍රපටිය ගොඩක් කොටස් රිවීල් කරලා ඇතරම මෙතරම් වෙලාවක් අවශ්‍ය නැහැ කියලා සමහරුන්ගේ මතයක් තියෙනවා. ඒක තවත් දැන් මම එකතු කරන්න කැමතියි. මේ චිත්‍රපටියේ පාර්ට් 1 එක අවසන් වෙන්නේ අරුල් මොලි වර්මන් සහ වන්දියතේවන් මුහුදේ ගිලිලා මැරෙනවා කියන ආරංචිය රට පුරා පැතිරෙනවා. ඔවුන් කුණාටුවකට අහු වෙනවා. ඉන්න අනතුරුව මේ කතාව එතනින් තමයි මේ පාර්ට් 2 එක ආරම්භ වෙන්නේ. පාර්ට් 1 එකේ අපි දැකපු ගොඩක් කැරක්ටර්ස් මේ ට්‍රේලර් එකේ දකින්නට හම්බ වෙන්නේ නැහැ. ඔවුන්ගේ කතාවන් භාගෙට අවසන් වෙනවා පාර්ට් 1 එකේ. මේ ට්‍රේලර් එකේ කිසිම දෙයක් ඔවුන් ගැන සඳහන් වෙලා නැහැ. එහෙනම් අපි කොහොමද කියන්නේ මේ ට්‍රේලර් එකේ කතාව බොහෝ දුරට රිවීල් කරලා ඉවරයි, චිත්‍රපටිය බලන්න දෙයක් නැහැ කියලා? ඒක එහෙම නෙවෙයි. මේ චිත්‍රපටියේ ගොඩක් දේවල් තියෙනවා රසවිඳින්න, ගොඩක් දේවල් තියෙනවා බලන්න. අනිවාර්යයෙන්ම සිනමා ශාලාවකට ගිහිල්ලා මේ චිත්‍රපටිය නරඹන්න, මේකේ සම්පූර්ණ ආස්වාදය ලබා ගන්න. මෙන්න මේ වගේ තමයි පොන්නින් සෙල්වන් 2 චිත්‍රපටියේ ට්‍රේලර් එකේ රිවිව් සහ රියැක්ෂන් වීඩියෝ එක අවසානයේ දකින්නේ. මේ චිත්‍රපටිය රිලීස් වූ සැනින් එසැනින්ම ලංකාවේ පළවෙනි සිංහල රියැක්ෂන් වීඩියෝ කාර්යගෙන ඔයගොල්ලෝ හමුවනතුරු ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.